ආයුබෝවන් කියලා පිළිගන්න මගේ යාළුවෝ හැමෝම ප්‍රවීන් ගේමින් පොසිට් YouTube channel එකට. ඉතින් අද මොකද වෙන්නේ? මෙච්චර කාලයක් ගේම් එකට එන්න බැරි වුණා. මොකද හේතුව කියනවා නම් ගේම් එකේ පොඩි කේස් එකක් හින්දා මට ගේම් එකේ මේන් OBB එක දාගන්න බැරුව සීන් එකක් තිබ්බා. ඒකත් කොහොම හරි ෆික්ස් කරගත්තා. ඊට පස්සේ OBB ටික දාගත්තා, මේ මොඩ් ටිකක් දාගත්තා. ඒකත් හරි. එහෙනම් ඉතින් කොල්ලනේ අපි අලුත් වැඩ ටික ගිහින් වැඩේට සෙට් වෙමු. ඉතින් කාලෙකින් හම්බුනේ චැනල් එකේ රීච් එක බැහැලා කට්ටියම සබ් එකක් දෙමු. එහෙනම් අපි වැඩේ අනිවාර්යෙන්ම ගොඩ දාගමු. අපේ ටාගට් වලට යමු. මේකෙන් චැනල් එකෙන් අනිවාර්යෙන්ම ලයිව් දෙක තුනක්ම දෙන්න බලන්නම් මම. මේ ඒ වගේම හැමදාම ගේම් එක ප්ලේ කරන්න බලමු. ඉතින් මෙච්චර කාලයක් චැනල් එක නවත්තලා තිබ්බේ ටික කාලයක් මං ෆ්‍රී ෆයර් වීඩියෝ දැම්මා. ලයිව් ඒවා. ඊට පස්සේ ඉතින් ඒකත් එහෙම කරගත්තා. ඉතින් ෂේප් එකේ වැඩ ටික කරගෙන යමු. චැනල් එකට මොකද වුනේ විස්තරේ ඕක තමයි. චැනල් එක මෙච්චර කාලයක් නවත්තලා තියාගන්න මං ඕ ලෙවල් තිබ්බා. ඕ ලෙවල් වැඩ ඉවර කරගත්තා. දැන් ෂේප් එකේ වැඩ ටික කරගෙන යනවා. දැන් චැනල් එකත් කොහොම හරි ආයිමත් තිබ්බ තත්ත්වයට නග්ග ගන්න ඕනේ. ඒකත් කරගමු. ඉතින් ඔය තමයි කතාව. තව අලුත් වීඩියෝ දෙක තුනක්ම ඇදමින් පවතිනවා. අනිවාර්යෙන්ම යාළුවන්ටත් චැනල් එකට ෂෙයා කරලා සබ් එකක් දෙමු. ආයිමත් චැනල් එක තිබුණු තත්ත්වයටම ගෙනියමු. ආදරණීය හදවත් 2440ක් විතර ඉන්නවා දැන් චැනල් එකේ සබ්ස්ක්‍රයිබර්ස්ලා. වීව්ස් ගිහිල්ලා තිබ්බා. වැඩියම වීව්ස් ගිහිල්ලා තිබ්බේ අර ඉතින් හදන සැකිල්ල ගන්න වීඩියෝ එකට. ඒක 104 කේද කොහෙද තිබ්බා. ඒකත් සුපිරි දැම්මා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එහෙනම් හැමෝටම බුදු සරණයි, බයි. තෙරුවන් සරණයි.